ආයුබෝවන් කියලා පිළිගන්නවා Blacky Tech YouTube channel එකට. අද අන්බොක්ස් කරන්න ලෑස්තිලා ඉන්නේ අඩු මිලකට ගන්න පුළුවන් මොනිටර් එකක්. වීඩියෝ එක බලන්න කලින් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ විදිහේ package එකක තමයි අපේ මොනිටර් එක ගෙදරටම හම්බ වෙන්නේ. මම මේක order කරේ daras.lk කියන website එකේ. මම ඒකේ link description එකේ දාලා තියන්න. අපිට මුලින්ම මොනිටර් එකේ ස්ටෑන්ඩ් එකේ කොටසක් හම්බ වෙනවා. ඒ වගේම ඊළඟට අපිට සුපුරුදු power cable එක හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මේ මොනිටර් එකට HDMI cable එකක් නෙමෙයි හම්බ වෙන්නේ VGA cable එකක්. ඔයගොල්ලෝ laptop එකකට මේක connect කරනවා නම් ඔයගොල්ලන්ට HDMI cable එකක් මිලදී ගන්න වෙනවා. ඒ වගේම මෙතන අපේ මොනිටර් එකේ quick guide එකයි online warranty card එකයි හම්බ වෙලා තියෙනවා. ඒක අපිට CD එකකුත් හම්බ වෙලා තියෙනවා. CD එකේ මොනිටර් එකේ drivers තමයි write කරලා තියෙන්නේ. ඒ වගේම මෙතන ස්ටෑන්ඩ් එකේ අනිත් කොටස බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ BenQ අඟල් 22 IPS මොනිටර් එක. ඒ වගේම මෙතන මොනිටර් එක power on කරන බටන් එක වගේම මොනිටර් එකේ menu එක control කරන buttons 5ක් බලා ගන්න පුළුවන්. මේ මොනිටර් එකේ HDMI port දෙකක්, VGA port එකක් වගේම headphone port එකකුත් බලා ගන්න පුළුවන්. මේ මොනිටර් එකේ inbuilt speakers දෙකකුත් සවි කරලා තියෙනවා. මේගොල්ලන්ට ඇහෙන්නේ ඒකේ sound quality එක. මේ මොනිටර් එකට ස්ටෑන්ඩ් එක සවි කරන විදිය යූසර් මැනුවල් එකේ පින්තූරත් එක්කම සඳහන් කරලා තියෙනවා. හින්දා ඕගොල්ලන්ට ඒක හයි කරගන්න එච්චර අමාරු වෙන්නේ නැහැ. මේ වගේ ටෙක් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.